ඉක්මනට එම, ඉක්මනට එම, ඉක්මනට එම. අයියෝ වෙඩි තියෙනවා අයියෝ. බං දුවපන් අයියෝ. ෂිට් බං. නෝ. ඉස්සුවා ෆ්‍රෙන්ඩ්ස්. Yes yes. ඉස්සුවා. හුරේ. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මං අද කරන්න යන්නේ ඔයාලා ඉස්සෙල්ලා දැක්කා වගේ ප්ලේන් එක උස්සන්න යන එක තමයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා කියලා තියෙන ෆ්‍රෙන්ඩ්ස් කේස් යනවා. ඉක්මනට ඉක්මනට යා. මැප් එකේ තැන ලකුණු කරගත්තා නම් ලේසි ෆ්‍රෙන්ඩ්ස්. අපිට ඉක්මනට යන්න පුළුවන්. බඩ බඩ ගාලා. මැප් එක හරි ෆ්‍රෙන්ඩ්ස්. මැප් එක ලකුණු කරගමු. ෂේප් එකේ ලකුණු කරගත්තා. දැන් ඉතින් හරවගෙන යන්න වෙන්නේ. පාර පොඩ්ඩක් වැරදිලා. වැරදුනේ නෑ බං, මං හිතලා වරද්දගත්තා. අන්න ඒකයි ෆ්‍රෙන්ඩ්ස්. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා සෙට් වෙන්න ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අඩෝ ඇඩ් එකක් ආවා ගණන් ගන්න එපා. ඒ නිකන් ගණන් ගන්න ඕන දේවල් නෙමෙයි බං. අන්න ඒකයි. ගිහිල්ලා හම්බ වෙන ෆ්‍රෙන්ඩ්ස් වැඩක් නෑ බොරුවට යන ටික නම්. ඔකේ ෆ්‍රෙන්ඩ්ස් මං ආමි කැම්ප් එක ළඟට නම් ආවා. මේ තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස් ආමි කැම්ප් එක. ෆ්‍රෙන්ඩ්ස් මෙතන තමයි ආමි කැම්ප් එක තියෙන්නේ. මෙන්න මෙතන හරියටම. ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා මේ හරිය වගේ තමයි ඉන්නේ. ඔය හරිය වගේ ඉඳලා ඔහොම ඔහොම ඇවිල්ලා, ඔහොම ඔහොම ඇවිල්ලා, ආයෙත් ඔහොම ඔහොම ඇවිල්ලා, ආයෙත් එහෙම එහෙම ඇවිල්ලා මෙතන තමයි ෆ්‍රෙන්ඩ්ස් එන්න තියෙන්නේ. කෙලින්ම එන්න එපා ෆ්‍රෙන්ඩ්ස් වංගු තියෙනවා. කෙලින්ම එන්න එපා ඒ හින්දා. එහෙනම් අපි ආමි කැම්ප් එක ඇතුළට යන්. අඩෝ ඇඩ් එක. ආමි කැම්ප් එක ඇතුළට යන් ෆ්‍රෙන්ඩ්ස්. මෝ කොහොමද මගේ වංගුව? වැඩේ. ෆ්‍රෙන්ඩ්ස් ඉක්මනට යන්, ඉක්මනට යන්. මගෙත් ලේ වැඩි වෙනවා. වාහනේත් මේවා ගහිනවා. ෆ්‍රෙන්ඩ්ස් ප්ලේන් එක ළඟ ඉන්නේ. අපි හෙලිකොප්ටර් එක උස්සන්න බලමු ෆ්‍රෙන්ඩ්ස්. පොඩ්ඩක් ට්‍රයි එකක් දීලා බලමු ෆ්‍රෙන්ඩ්ස්. අඩෝ දුවපන්. No way friends. Why බං? කමක් නෑ ෆ්‍රෙන්ඩ්ස්, සැලෙන්නේ නෑ. අපි ආයෙත් යන් ෆ්‍රෙන්ඩ්ස්, අපි ඉපදුණා ආයෙත් යන්. යන් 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 යන්. තුතස් තුන් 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 තුන්. ෆ්‍රෙන්ඩ්ස් මං ආයෙත් ආමි කැම්ප් එක ගාවට ආවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මොනවා බං? කරුණ හයෙන් කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් බයික් එක නම් එන්න එපා. මම හිතන්නේ බයික් එක නම් එන්න එපා ෆ්‍රෙන්ඩ්ස්. අඩෝ ආයෙත් ඇඩ් එක. බයික් එක නම් එන්න එපා ෆ්‍රෙන්ඩ්ස්. මේක තමයි වෙන්නේ ඔන්න. අඩෝ අඩෝ මං හිතුවේ දුවන්න පුළුවන් වෙයි කියලා බං. නෝ මුන් මැරුණට පස්සෙත් ගහනවා බං. අඩෝ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ආයෙත් මං එතනට යනවා, සැලෙන්නේ නෑ. සැලෙන්නේ නෑ යකෝ. ආයෙත් යනවා. අඩෝ මේ කාර් එක හිමීට බයි යන්නේ කමක් නෑ. සීට් එකක් දාගමු. මොකද බං මේ ආවේ? අඩෝ සල්ලි බං රුපියල් 12,000. අඩෝ සිරාවටම. අන්න ඒ වගේ ඇචීව්මන්ට් කම්ප්ලීට් කරලා අපිට සල්ලි හොයාගන්නත් හැකියාවක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. මේ ගේම් එකේ. මොකද්ද බං මේ? හරි ෆ්‍රෙන්ඩ්ස්. අපි ආයෙත් වීඩියෝ එකට යන්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙන්න එකෙක් වෙඩි තියෙනවා. මේක තමයි ෆ්‍රෙන්ඩ්ස් හොඳ තුවක්කුව ඔළුවට එයිම් කරලා තියෙන්නේ. අඩෝ වැදුන්නේ. මරපන් මරපන් මැරෙයි උඹ. තියපන් අයියෝ මං මැරුණා ෆ්‍රෙන්ඩ්ස්. දුක තමා. කමක් නෑ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං ආයෙත් ආමි කැම්ප් එක ළඟට ආවා. මේ පාර නම් ෆ්‍රෙන්ඩ්ස් පොලිස් කාරයෙක් වගේ ආවේ ඈ. කන්නවනේ. දැම්ම එන්න බස් පොලිස් කාර් එකේ රිවර්ස් එකටම යනවා. අඩෝ හැරවුණා බං. අඩෝ මං පොලිසියෙන් බං වෙඩි තියන්න එපා බං. එහෙම කරන්න එපා බං මං පවුනේ. යන් යන් යන්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් හෙලිකොප්ටරේ ළඟට යන්න බෑ එතන පිරිස වැඩි. අයියෝ මොකද්ද ඒ වුනේ? ෆ්‍රෙන්ඩ්ස් අන්න අර මගුල ගියා. එන්න අනේ වෙඩි තියන්න එපා. කවුරුත් නෑ පේන්න. ඉතින් ප්ලේන් එකට නැග්ගා ෆ්‍රෙන්ඩ්ස්. දැන් දඩ බඩ ගාලා යන්න තමයි තියෙන්නේ. උස්සලා ගන්නවා. යෙස් ෆ්‍රෙන්ඩ්ස්, ප්ලේන් එක උස්සගත්තා. අඩෝ හෙලිකොප්ටරේ උස්සන්න ආසයි මට වා. පොඩ්ඩක් බලමුද? පොඩ්ඩක් උස්සන්න බලමු ෆ්‍රෙන්ඩ්ස්. මේක ඉස්සෙල්ලා හරවගෙන එතනට යන්. ෆ්‍රෙන්ඩ්ස් ලස්සනට බාන්න ඕන ෆ්‍රෙන්ඩ්ස් අන්න අර පාරේ. අර මෙහෙම බාන්න බෑ ෆ්‍රෙන්ඩ්ස්, පාර දිගේ ගිහිල්ලා ලස්සනට බාන්න ඕනේ. අන්න අර හෙලිකොප්ටර් නෑ ෆ්‍රෙන්ඩ්ස්, ප්ලේන් එකේ වද්දන්න ඕනේ ඩූම් ගාලා. එතකොට තමයි ෆ්‍රෙන්ඩ්ස් ගැම්ම. එතකොට ෆ්‍රෙන්ඩ්ස් මගේ ශක්තිය මං පෙන්නනවා. මං මේ තරම් දක්ෂයෙක් කියලා. මං හමුදාවට පෙන්නන්න යන්නේ ෆ්‍රෙන්ඩ්ස් මං කොයි තරම් දක්ෂද කියලා. ෆ්‍රෙන්ඩ්ස් අඩෝ තරු තුනක් පත් වුණා. කමක් නෑ. වද්දපන් වැදුනා. ආයෙත් ඇඩ් එකක්. අඩෝ ප්ලේන් දෙක වැදුනා. අඩෝ දෙකම ලස්සනට හිට වෙලා තියෙන ෆ්‍රෙන්ඩ්ස්. හෙලිකොප්ටරේ උස්සමු යමන් යමන් යමන්. යමන් යමන් යමන්. අඩෝ පොලිස් කාරයෙක් එනවා මට පේනවා මැප් එකේ රතු පාටට. කම් ඔන් කම් ඔන්. මැරෙයිද? මැරුණා. කමක් නෑ ෆ්‍රෙන්ඩ්ස්, අපිට ඕන වැඩේ කරානේ. ප්ලේන් එක ඉස්සුවා. දැන් හෙන සතුටුයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන? මං මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරගන්න..